පැය 24න් පියානෝ වාදනයේ 4 වෙනි පැයට යාමට ප්‍රථම දැනගත යුතු ඉතාම වැදගත් දෙයක් වන ටයිම් සිග්නේචර්ස්. එහෙම නැත්නම් කාල මාත්‍රා පිළිබඳව ගැන මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. කුමක්ද ටයිම් සිග්නේචර් එක කියන්නේ? ඉතා සරල වශයෙන් අපි පිළිතුරක් දෙනවා නම් අපිට කියන්න පුළුවන් ගීතයට අදාළ බීට් එක කියලා. ඒක තමයි අපි හැමෝම සාමාන්‍ය වශයෙන් දන්න දේ. 4/4 කියන කාල මාත්‍රාව අපිට ඉතාමත් හුරු එකක්. අපි බලමු කොහොමද මේ 4/4 කියන ටයිම් සිග්නේචර් එක බිල් වෙලා තියෙන්නේ කියලා. බටහිර ප්‍රස්තාව ක්‍රමයට අනුව ගීතයක ආරම්භයේ සටහන් වන්නේ ඉස්සෙල්ලාම ක්ලෙෆ් එක. ඒ කියන්නේ අපි මේක වාදනය කළ යුතු වාදන භාණ්ඩයේ ස්වර පරාසය මොකක්ද කියලා පෙන්වන ක්ලෙෆ් එක, ට්‍රෙබල් ක්ලෙෆ් එකද එහෙම නැත්නම් බේස් ක්ලෙෆ් එකද. ඊළඟට කී එක මොන ශ්‍රුතියද ඒක වාදනය කරන්නේ. ඒ එකම සඳහන් වන ඉතාමත් ප්‍රධාන දේ තමයි ටයිම් සිග්නේචර් එක. ඒක 4/4ද එහෙම නැත්නම් 3/4ද එහෙම නැත්නම් 6/8ද කියන එක තමයි ටයිම් සිග්නේචර් එක කියලා අපිට පෙන්වු කරලා දෙන්නේ. අපි මෙතන ඉස්සෙල්ලාම බලන්න ඕනේ මේ ටයිම් සිග්නේචර් එක පිළිබිඹු කරන අංක දෙකක් තියෙනවා. ඉලක්කම් දෙකක් තියෙනවා. මුලින්ම උඩ ඇති අංක දිහා බලමු. 4/4 කියන ටයිම් සිග්නේචර් එකේ උඩ ඇති 4න් ප්‍රකාශ වෙන්නේ කුමක්ද කියන එක. අත් වශයෙන් මේන් අදහස් වන්නේ එක බා එකකට එහෙම නැත්නම් එක මිම්මක් තුල එක මෙෂර් එකක් තුල තාල 4ක් වාදනය කළ හැකි බව. බීට් 4ක් 1 2 3 4 කියන බීට් 4 වාදනය කළ හැකි බව තමයි උඩ ඉලක්කමින් ප්‍රකාශ වන්නේ. ඊළඟට අපි පහත සඳහන් වන ඉලක්කම මොකක්ද කියලා කියනවා නම් ඒකින් ඇත්ත වශයෙන්ම ප්‍රකාශ වන්නේ එක බීට් එක කොච්චර වැලියු එකක් තියනවද කියලා. කොච්චර කාලයක් එක බීට් එකක් රඳා පවතිනවද කියලා. ඒ කියන්නේ බීට් එක වටිනාකම කොච්චරක් වෙනවද කියලා. ඒ කියන්නේ බීට් එක වටිනාකම වන්නේ කෝට නෝට්ස් 4ක්. කාලේ නාද 4ක්. නැවත වරක් කිව්වොත් උඩ ඉලක්කමෙන් පෙන්වුම් කරන්නේ numbers of beat per bar. ඒ කියන්නේ බා එක තුල කොපමණ බීට් වාදනය කළ හැකිද? පහත ඇති නම්බරයෙන් ප්‍රකාශ වෙන්නේ value of each beat. ඒ කියන්නේ අපි වාදනය කරන එක බීට් එක කොතරම් වටිනාකමක් තියනවද කියලා. එහෙනම් අපි දකින්නේ කෝට නෝට්ස් 4ක්. එලෙසින්ම අපි බලමු තවත් සාමාන්‍ය ලංකාවේ ඒ වගේම ඉන්දියාවේ වගේ රටවල් වල භාවිත වන කාලමාත්‍රාවක් වන 6/8 කියන ටයිම් සිග්නේචර් එක. අපි මේක සාමාන්‍යයෙන් හඳුන්වන්නේ බයිලා බීට් එක ලෙස වුණත් මේ මත බිහුණු අනෙකුත් ගීත රාශියක් තියෙනවා. දැන් උඩ ඇති 6 වෙනි ඉලක්කමින් අදහස් වෙන්නේ බා එකක් තුල බීට් 6ක් වාදනය වන බවයි. ඒ කියන්නේ 1 2 3 4 5 6 1 2 3 4 5 6. පහත ඇති නම්බර 8න් කියා සිටින්නේ ඉන්ඩිකේට් කරන්නේ බීට් එක වටිනකම මෙෂර් වෙන්නේ 8 notes වලින්. ඒ කියන්නේ මෙන්න මේ ආකාරය 1 and 2 and 3 and 4 and 1 and 2 and 3 and 4 and 1 2 3 4 5 6 1 2 3 4 5 6. ඊළඟට අපි බලමු 3/4 කියන ටයිම් සිග්නේචර් එක බිල්ඩ් අප් වෙලා තියෙන්නේ කොහොමද කියලා. යුරෝපීය ක්ලාසිකල් සංගීතයේ අපි මේක එහෙම නැත්නම් ඩාන්ස් සංගීතයේ අපි මේක වෝල්ස් කියලා හඳුන්වනවා. ශ්‍රී ලංකාවේ අපි හාස්‍ය ජනක ලෙස මේක බුම් චක් චක් කියලා හඳුන්වනවා. මේ බුම් චක් චක් කියන කවුන්ට් එක ඇහෙනකොට අපිට හිතා ගන්න පුළුවන් කොහොමද මේක කවුන්ට් වෙන්නේ කියලා. 1 2 3 1 2 3 1 2 3 1 2 3. එතකොට ටයිම් සිග්නේචර් එකෙන් අදහස් වෙන්නේ මෙහිදී එක බාහයකට බීට්ස් 3ක් වාදනය වෙන අතර එක බීට් එක වැලියු එක වෙන්නේ එක කෝට නෝට් එකක් කියන එකයි. මෙන්න කෝට නෝට් එක මේ වගේ වාදනය වෙනවා. 1 2 3 1 2 3 1 2 3 1 2 3. හිතනවා මම මේක ඔයගලන්ට තේරුම් ගන්න පුළුවන් විදිහට විස්තර කරා කියලා. ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට්ස් වලින් අහන්න අමතක කරන්න එපා. පිළිතුරු සපයන්න පුළුවන් නම් මම ලෑස්ති වෙලා ඉන්න ඕනෑම වෙලාවක පිළිතුරු සපයන්න. පැය 24න් කීබෝඩ් වාදනයේ 4 වෙනි පැයෙන් අපි ඉක්මනින් හමු වෙමු.